MD Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න තවත් PC build එකක්. ඔන්න අලුත් මාසික අරගෙන ආවා. ඉතින් මේ හදන්නේ ඔන්න 2025 අගෝස්තු මාසේ PC build set එක. ඉතින් සමහර වෙලාවට අපි මේ කරන පළවෙනි build එක ඔයාලට දකින්න හම්බ වෙනකොට ටිකක් අනිත් build වලට පස්සේ තමයි ඉතින් එහෙම දකින්න හම්බ වෙන්නේ. එතකොට සමහර අය අහන එකපාරට මේ මොකද මේ පළවෙනි build එක කියන්නේ කියලා. ඉතින් අර ඒකයි මම මෙතන මුලින් පැහැදිලි කරේ. ඉතින් අර මුලින්ම දාන්න සාමාන්‍යයෙන් ටිකක් අපි try කරන්නේ මුලින්ම දාන්න ටිකක් ලොකු build ටිකක් හොඳ build එකක් කරන අර ඔයාලා ඉල්ලන වගේ ටිකක්. මේකත් එහෙම එකක් තමයි. ඉතින් මේක හරියටම මේ 60000කටම round කරන්න බෑ. සාමාන්‍යයෙන් මේකට බජට් එක ඇත්තටම කිව්වොත් එහෙම 70 ඉක්මවනවා. නමුත් ඔන්න අර හැමදාම වගේ ඔය MD එකෙන් අපේ MD එකෙන් ඔන්න දීලා තියෙනවා ඔයාලට සුපිරි ඔෆර් එකක්. ඒ තමයි මේ build එකට මෙන්න මේ crucial SSD එක මේ 256GB SSD එක SATA SSD එක ඔන්න free offer එකක් විදියට මේ build එකට ඔන්න ලබා දීලා තිනවා. ඉතින් මම අර හැමදාමත් කියනවා වගේ ඔයාලට shop එකෙන් ගන්න වෙනම build වලට offers හම්බෙන්නේ නැහැ. මගේ channel එකේ දාලා තියෙන builds වලට තමයි මේ විදිහ offers හම්බෙන්නේ. ඒ offer එක ගන්න මෙහිමයි මම ඔය fresh comment එකේ pin කරලා ඇති පොඩි message එකක් කියන්නේ දිනයක් සාමාන්‍ය මේ ඔෆර් එකක් සති 3කට වැඩි කාලයක් මාසයකට අඩු සති 3ක් ඒ වගේ කාලයක් තමයි වළංගු වෙන්නේ. ඒ කාලය ඇතුළතදී ඔයා හදා ගන්න ඕනේ මේ වීඩියෝ එකේ thumbnail එක පෙන්වන්න. එතකොට යාලා දන්නවා shop එකේ මොකද්ද කතන්දරය කියලා. ඉතින් ඔයාලා shop එකට යන්නම අවශ්‍ය නැහැ. island wide delivery තියෙනවා. ඉතින් ඔයාලට ඒකෙන් ඒ පහසුකම ගන්න පුළුවන්. ඒ වගේම cash on delivery තියෙනවා. ඉතින් මේ build එක create කරන්නේ සාමාන්‍යයෙන් ටිකක් අපි පරණම ප්‍රොසෙසරයක් යූස් කරලා එහෙම නෙමෙයි. ඉතින් මේක අපි ක්‍රියේට් කරලා තියෙන i3 8 gen ප්‍රොසෙසරයක්. ඉතින් i3 එකම එකපාරට බලලා යපෝ මේ. ඉස්සර ගානට i3 එකක් ගන්නවද කියලා නෑ i3 8 gen. මොකද මේක ඔයාලට i9 එකක් වෙනකල් අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් ලොකු අප්ග්‍රේඩ්ස් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් i3 8 gen කිව්වත් කෝස් 4ක් වගේම thread 4ක් ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් i5 6 gen එකක් 7 gen එකක් හදනකොට වඩා මේක හදන එක හොඳයි. මොකද මේක ඊට වඩා ගොඩක් අප්ඩේට් කරන්න පුළුවන්. ඉතින් මේ ප්‍රොසෙසරෙත් එක්ක තමයි මේ build එක ඔන්න අපි හදන්නේ. ඉතින් මේකට යූස් කරන්නේ මෙන්න මේ mini motherboard එක. අපි mini ATX කිව්වොත් එහෙම මෙන්න මේ වගේ mini motherboard එකක්. සාමාන්‍යයෙන් මේ වගේව තමයි ඔය 310 වගේ chipset වලට එන්නේ. ඉතින් මේක H310 motherboard එකක් RAM slot 2යි SATA 4ක් ඉන්ක්ලූඩ් වෙනවා. නමුත් මේකට M.2 slot එකක් support කරන්නේ නැහැ. මේකට අපි ඒ හින්දා SATA SSD එකක් තමයි යූස් කරන්නේ storage device එක විදියට. ඉතින් මේකේ RAM විදියට ඔන්න 8GB RAM දෙකක් යූස් කරනවා. DDR4 2666 RAM දෙකක් යූස් කරනවා 16GB වෙන්න. සාමාන්‍ය දේවල්. ඉතින් අර මම විශේෂ දෙයක් තිබ්බොත් තමයි අර ගොඩක් කියලා ඒක කතා කරන්නේ. ඉතින් අර ඉක්මනට කියන් යන්නම්. ඉතින් අපි හැමදාම කතා කරන දේවල්. ඉතින් මේ පේනවනේ හැමදාම කතා කරන දේවල්. මේ තියෙන්නේ golden field මොන build එක හදුවත් ඉතින් මේවට තමයි සාමාන්‍ය මේක තමයි යන්නේ. ඉතින් H04 CPU යාකූල එක නැතුවම බැරි එක. ඉතින් මොන එකත් මේකට යූස් වෙනවා. graphic card එක මෙන්න මේ Galaxy brand එකේ GTX 962GB. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ build එකකට හොඳ graphic card එකක් මම ඒත් recommend කරන්නේ මේ වගේ build එකක් හදනවා නම් 1080p monitor එකක් use කරන්න එපා. ඒක නම් අඟල් 20 වගේ 21 වගේ monitor එකක් use කරන්න. මොකද එතකොට ඔයාට වැඩි gaming performance එකක් ගන්න පුළුවන්. මේක 1080p support කරන ප්‍රශ්නයක් නැහැ. නමුත් මම කියන්නේ සාමාන්‍යයෙන් 4GB වගේ graphic card එකක් තියෙනවා නම් 1080p monitor එකක් ගන්න අඟල් 22 වගේ මේ වගේ එකකට ගන්න එපා. ඊට වඩා හොඳ මේ performance එකක් ගන්න පුළුවන්. මෙන්න මේ අඟල් 20ක 21 monitor එකක් ගත්තා නම් 900p එකක් ගත්තා නම් ඊළඟට මේක ස්ටෝරේජ් එක විදිහට මෙන්න මේක තමයි යූස් වෙන 256GB SSD එකක්. ඉතින් මේක free of charge ඔයාලට ගන්න පුළුවන්. ඔන්න offer එකක් විදිහට මේ bill එකට හම්බෙනවා. ඊළඟට මේක supply එක විදිහට අපි branded power supply එකක් යූස් කරන්නේ. සාමාන්‍ය normal එකක් තමයි යූස් කරන්නේ. නමුත් හිතුවා branded එකක් යූස් කරන්න. මොකද මේක Corsair brand එකේ. මේ Corsair brand එකේ VS450 80+ bronze certified power supply එකක් තමයි මෙතනදී අපි යූස් කරන්නේ. sorry 80+ white power supply එකක් තමයි මෙතනදී අපි යූස් කරන්නේ. මේ Corsair VS450 සාමාන්‍යයෙන් ඕනනම් 500 watt normal supply තියෙනවා. ඊට වඩා මේක හොඳයි. ඉතින් මේක යූස් කරනවා මේ build එකට. ඊළඟට මේක casing විදිහට අපි යූස් කරන්නේ මෙන්න මේ Falcon brand එකේ 8023 නැත්නම් Falcon 8023 gaming casing එක. මේකට fans නම් එන්නේ නැහැ. ඒ නිසා අපි Falcon brand එකෙන්ම 120mm RGB fan එක මේකට යූස් කරනවා. සාමාන්‍යයෙන් ඉතින් අර ලස්සනටම නෙමෙයි ඉතින් පොඩ්ඩක් air flow එක ගන්නට manage කරගන්න තමයි ඒක යූස් කරන්නේ.
ඒක ඔයාලට සෙට් කරලාම තියෙනවා මම මේක වෙනම නැහැ මේක සෙට් කරලාම තියෙන්නේ. හින්දා ෆෑන් එන්නේ නැහැ හොඳේ. අපි ලේසියට තමයි සෙට් කරගෙන තියෙන්නේ. ඉතින් මේකෙන් ඔය ගහන්න පුළුවන් ගේම්ස් ටිකක් ගැන කිව්වොත් එහෙම අලුතෙන් වෙනේම නෙමෙයි ඔය God of War එකේ ඔයාලට God of War First එක. ඒ කියන්නේ God of War 2018 ප්ලේ කරගන්න පුළුවන්. Witcher 3 වගේ ගේම්ස් එතකොට RDR2 එතනින් අරගෙන NFS එකේ Payback එක වගේ ප්ලේ කරගන්න පුළුවන්. Heat එකත් පුළුවන්. එතනින් එහාට ගියාම Far Cry ඒ ෆ්‍රැන්චයිස් එකම පුළුවන් 6 එක එකක් දැනට ආපු ඕනම Far Cry එකක් පුළුවන්. Crysis ඔක්කොම පුළුවන්. ඉතින් Assassin's Creed වල සාමාන්‍යයෙන් මේකේ Mirage එකට කලින් වෙනකල් වගේ Mirage එකත් ප්ලේ කරගන්න පුළුවන් ටිකක් අර low graphic ඉතින් අර lowම ඇද ගන්න පුළුවන්. එහෙම ඉතින් මම recommend කරන්නේ නැහැ සාමාන්‍යයෙන් game play එකක. ඉතින් නැති කෙනෙක්ට මම එපා කියනවා නෙමෙයි. සාමාන්‍යයෙන් Odyssey, Valhalla ඒ වගේ ලොකු range එක games play කරන්න පුළුවන්. Cricket 22 වෙනකල් වගේ පුළුවන්. ඔය වගේ විශාල ප්‍රමාණයක ගේම්ස් වගේ මේකෙන් ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් විශේෂම දේ තමයි මේක අර 8 gen වලින් හදලා තියෙන එක. ඔයාලට මොකද ටික ටික මේක අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඒ නිසා හොඳ choice එකක් මේ වගේ බජට් රේන්ජ් එකට. ඉතින් මේක assemble කරලා බලමු ගේම් ප්ලේ එකක් ගහලා. ඉතින් MD කම්පියුටර් සබ්ෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ ගේම් play කරන්න පුළුවන්. shooting game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න.
Stay close, Lita. We have to get to the boat. Okay, Danny. When we get to Miami. We'll say goodbye to Alejo. I promise. Open up! This is the Tonio, get down. Hey, Rojas, should have answered the call. FND, get out here! This won't end! Get this door open, or we will bust it down. This way. Okay. I'm not resisting. Ah, what the fuck? Come on. I have a family. Don't make me do something for a false regret. Come on, we gotta move. We need to get across that square. They're going to see us. No, trust me. There's a lot of soldiers, Lita. Ready, Danny? Go! Get in the sewer. Where the fuck are you taking me? This is a guerrilla path from the 6700s. Recognize the markings? Yeah, from when we were kids. You think you can hide? Please, no! This is so fucked. Shit. Keep going. I found them! So much blood. That's the ocean's no mercy. Almost there. Good. That boat's not going to wait for us. Vamos, vamos! Shit. Dead end. I say you traitor! Soldier! Yaras over there! Stay with me, Lita. Shit. Lita, zipline. Go, go, go! Just like fucking boot camp. Non-draftees remain in your homes. Esperanza is under lockdown by order of el president. Danny, you okay? Yeah. Sorry. I wasn't here. Shit, Lita. Where are you? Torre Delio. Castillo's fucking castle. North of you with papers, over there. Rest of you, line up against the wall for protesting. Danny, over here. Another zipline.
fuck are the police? They're just letting the military kill us. La noche de la muerte. The boat's over there. Run! Shit.